Hi travelers! කොහොමද ඉතින්? ඔන්න තවත් දවසක අපි රසවත් ආහාරයක් හදන්න තමයි මේ රෙඩි වෙන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලාම ලුණු ගෙඩි කපාගෙන ඉමු නේද? හරි සර්. අපි මේ ලුණු ගෙඩිය රවුම් විදියට කපන්න ඕනේ. මම මේ බිත්තරේ කඩාගෙන මේකට දානවා. ඊට පස්සේ බිත්තරේට අපි පාන් පිටි ග්‍රෑම් 50යි ක්‍රෝන් 5 මිශ්‍ර කරනවා. ඊට පස්සේ අපි මේ ලුණුයි ගම්බිරිසුයි ඇඩ් කරගන්නවා. Hi travelers! කොහොමද ඉතින්? ඔන්න තවත් දවසක අපි රසවත් ආහාරයක් හදන්න තමයි මේ රෙඩි වෙන්නේ. අපි නම කියමු නේද සදු? ඔව්. අපි දැන් මේ හදන්නේ onion rings. ඉතින් අපි ඉස්සෙල්ලාම අපි ගන්න ingredients ටික කියමුනේ. මේකත් හරිය ලේසි හදන්න. හැමදාම අපි ලේසි දේවල් තමයි කියන්නේ. මේකට අවශ්‍ය කරන්නේ බිත්තර ගෙඩියයි, ලොකු ලුණු ගෙඩියකුයි, ඒ වගේම පාන් පිටි ග්‍රෑම් 50යි ක්‍රෝන් 5 මිනිස් හැඳි එකක් මේකට ඇඩ් කරලා තියෙනවා අපි. ඊට පස්සේ අවශ්‍ය පමණට ලුණුයි ගම්බිරිසුයි. සහ අපිට පාන් කුඩු අවශ්‍ය කරනවා. එහෙම නැත්නම් බිස්කට් කුඩු අවශ්‍ය කරනවා. එහෙනම් අපි ඉස්සෙල්ලාම ලුණු ගෙඩි කපාගෙන ඉමු නේද? හරි සර්. අපි මේ ලුණු ගෙඩිය රවුම් විදියට කපන්න ඕනේ. Bestie ලුණු ගෙඩි කපා ගන්න අතරේ මම මේ බිත්තරේ කඩාගෙන මේකට දානවා. ඊට පස්සේ බිත්තරේට අපි පාන් පිටි ග්‍රෑම් 50යි ක්‍රෝන් 5 මිශ්‍ර කරනවා. අපි ඒ කියන්නේ මේ ලුණු ටිකක් ලොකුවට කපා ගන්න ඕන රවුම් නේද? ඊට පස්සේ මේකේ මේ rings ටික වෙන් කරගන්න ඕනේ නේද? ඔව් rings ටිකත් වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ ලුණුයි ගම්බිරිසුයි ඇඩ් කරගන්නවා. ඒක තමන්ගේ රස අනුව ඔයගලන්ට එකතු කරගන්න පුළුවන්. පස්සේ මේක අපි බීට් කරගමු. දැන් අපේ මිශ්‍රණය හරි හොඳට උකුවට මික්ස් වෙලා තියෙනවා. අපි දැන් අපේ onion rings ටික මේ බටර් එකේ තවර ගන්න ඕනේ. අපි ඊට කලින් අපේ සෝස් පෑන් එක රත් කරගමු නේද? ඔව් නේ සඳු. එතකොට අපිට ඉක්මනටම මේ ලෙසින් කරගන්න පුළුවන් නේ. මං එහෙනම් පහසුවට තෙල් එකක් ළඟ තියෙනවා. හරි. ඒ වැඩේ යන අතරේ අපි මේ onion rings ටික තව ස්ටෙප් එකක් තියෙනවා නේද? ඔව් තව ස්ටෙප් එකක් තියෙනවා. අපි ගෙදර චුට්ටක් වැඩි කරමුද? මේ ස්ටෙප් එක යද්දි වැඩි කරමුනේ. හරි අපේ ඊළඟ ස්ටෙප් එක තමයි onion string ටික අපේ මිශ්‍රණයේ තවරලා ඊට පස්සේ බිස්කට් කුඩුත් තවරලා අපේ පෑන් එකට දාන එක. එහෙනම් අපි ඒක පටන් ගමු නේද? සඳු onion rings ටිකක් ready. ඉතින් නම් අපි බැලගමු නේද? ඔව් අපි අවසාන ස්ටෙප් එකට යමු එහෙනම්.
එහෙනම් අපි ටිෂු එකට දාගමුනේ. තෙල් කටි ටිකක් තියෙන නිසා. ඔන්න සඳු. එහෙනම් අපේ අනියන් රින්ග්ස් ටික රෙඩි. එහෙනම් අපි රස බලමුනේ. කොහොමද? හරිම රහයි. බයිට් එකට හොඳයි වගේ. ඔන්න එහෙනම් යාළුවනේ ට්‍රැවල් කරන ගමන් පොඩි ඩ්‍රින්ක් එකක් දාන අයට විශේෂයි මේ කෑම. ඒ වගේම හරි ලේසියෙන් හදා ගන්න පුළුවන්. අපි කොහොමද ගෙන ලේසියෙන් හදන්න පුළුවන් කෑමනේ. ඉතින් මේකත් ඒ වගේ කෑමක් අනියන් රින්ග්ස්. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ස්නැක් එකට දෙන්න ඔයාලගේ නේද? ඔව් අපි අනිවාර්යෙන් කමෙන්ට්ස් කියවනවා. එහෙනම් අපි තවත් දවසක ලස්සන ලොකේෂන් එකකින් ඔයාලව හොයාගෙන එන්න යාළුවනේ මේ travel with Bestie